යකඩ කුරුල්ලන් අහසේ වැළපේ රත් පැහැගිනි වැසි වස්සාලයි. නීල වර්ණ මහ සයුරේ දිය කඳ කාල වර්ණ විෂ කැලැල් දරයි. හිම කඳු දිය වී කඳුළින් තෙත් වී නිහඬව සිටි මරු අවදි කරයි. හිරු රැස් නොපෙනෙන අලු පැහැ අහසේ සීතල මරණය සැරිසරයි. නපුරු සිතට සොබා දහම දෙන පිළිතුරු කෙලෙසද ඉවසන්නේ? අහංකාර මනුදත්බරකමට මහා පොළොවමයි බුබුරන්නේ. වෙනසූ ලෝකය වැළපෙන හඬ මැද සොබා දහම දඬුවම් දෙන්නේ. හුස්ම පොදක් ඉල්ලන්නට බැරි ලෙස වායුව පවා ගිනි ගත්තා. රකුස් රළයි සුළි සුළඟයි එක් වී මිනිස් පූජාරුව බිම හෙළුවා. අයිස් තලාවක සැඟවුණු රෝගී ශාපය අවදිව ලොවට වැඩියා. දහඩිය කඳුළින් තැනු මාලිගා සොබා දහම අලු කර දැමුවා. වගිරය වපුරා විනාශය නෙළුවොත් ඉතිරි වන්නේ අලු පමණි. මිනිසා නොහඳුන මනුෂ්‍යත්වය හෙට හුදකලාවේ නිහඬ වුනි. එනමුදු අලු මත නව මල් පිපුණේ සමගිය දෑතින් අල්ලාගත්තා. වෛරය දිය කර මෙත් සිත පැතිරූ මිනිසුන් ලෝකය රැකගත්තා. රටවල් සීමා පවුරු බිඳී ගොස් එකම ලොවක් ලෙස එක් වූ දා සොබා දහම ඇය සිනාසෙමින් අප තුරුලට ගන්නේ මවක ලෙසා. එක්වමු මිනිසුනි, රැකගමු ලෝකය, මෙත් සිත පතුරමු.